වැරදි වරෙන් විහාරගෙට හෙළ රැපේ සඳ එළි අඳුරේ මං තාන දැන් මේ කනිසමෙන් නාඩි හිර වැටවි මං ගාලපති එලිසමේ කාලා ගනි වැඳ ගනි වාරු දෙන්නේ අඩවියේ ගෙවන්න මේ දෙවසර විෂය උතුරු භාරතීය අඩි තිබ්බේ තනියත විජරමේ දකුණට සීරියස් නම් උඹලට සෙල්ලම බ මට මේක ගේමක් නෑ සොර හතෙන් හොල්ලද්දි බස්නාහිර පටන් ගද්දි අපි තොපේ ෆෑන්ස්ලා සක්කලේ පුතු කොනෙන් තියාගන්න මට බැරි වුණා. අඩෝ උඹ රැප දීපන් මාසේ ගානේ කෝබ්‍රා උඹට අත දුන්න කැරි අන්තිම උඹ මට එන සතා වුණා. නිදාගෙන හිටියේ උඹේ අන්දෝනාව රිලීස් වෙද්දි ඇල්ලුවේ තනි ගේම හේවා යොන්න මොන පකුද පුකේ ගහගෙන ඩෙෆිනිෂන්ස් අන්ඩර් king views නැතුව සීක් වෙද්දි ඩීස් දෙන්නේ තොපි දේවල්. ඉන්ඩස්ට්‍රි ගොන හේටර්ස් මේ වස් කාලේ ඩිස් ගාලා හෙළ වෙන්න සියසුන විරස වුණත් මුසිල පිං රැප් කිනේද කීතේද ගෙව්වේ විපරීත මට වැඳ වුණුත් අද රුපු වෙලා ඔට්ටුනට ගානක් නෑ ගිනි කාලා රැප මං උපදාලා රත්තරන් ඒ පද පෙළි ඔට්ටුනු මං පොළොවේ ගාලා මෙන්න මුන් ඩිස් ගාලා පුකේ මට හිනා ගියා කහින්න එපා හුත්තෝ මගේ ක්‍රවුඩ් එක වැඩි වෙලා. එදා ඉඳන් කොන්ද කෙලින් ඉන්ඩිපෙන්ඩන්ට් කෝබ්‍රා තටමන්නේ නෑ මාස ගණන් කොහමත් උඹ පහු කරා. කුණු කානුවේ සතා උඹ යට පන්තිය රැපා මම ලැයිස්තුවේ උඩින් ඇති වන්නේ තනිය උඹ ජාදුකාර රස හැබැයි අස්සගිරි වස්සයි මතවාදී නෙවෙයි හැබැයි මගේ පාද වැන්දේ උඹයි මත දාරි කටි වාග් රියල් ඉන්නේ සත හුත්තෝ සත්තා වෙන්න හදන්න එපා කෝබ්‍රා කොහමත් විස්සයි. ගිරි වටුනට අඩි තියලා හුත්තෝ උඹලා හති අන්තර බැඳගෙන කරහෙන යතවාදී කතාවදී පෙරලන්න රැප මේකේ කැරියොන් නම් ඉදිරි ඉඳි සංගර නැති හෙළ රැපේ අක්ෂරපති මම වෙතිය. වෙලා එන්න. අම්මෝ මේ හෙන මෝජි අයියා මේ ඕජි ඕජි. අම්මෝ ඕජි අයියා මේ අම්මෝ බඩ නේද? අම්මා දත් නැති මල්ලිත් මේකේ. අම්මෝ ඕජි අයියේ කොහොමද? අම්මෝ ඕජි අයියා මේ. සාදුකාර දිවර විහාරගෙට හෙළ රැපේ සඳ.